ආවත් මේ රට ඊට වඩා අගාධයකට ඊට ගන්න බැරි තැනකට පත් වෙනවා කියනවා. කාටත් ඕන ඕන විදිහට වෙනස් කරන්න බෑ. උස් ගන්න අපරාධ ඩේට කපන්න බෑ. ආධ්‍යාත්මික සම්බන්ධතාවයක් ඇති පතයක් විශයක්. එනි පැණියෙන් ඉතුරු වෙනවා කියලා කිව්වා. කියලා කට ගන්න හම්බුන්නේ රට විනාශයට පත් වුණා. ආයිබෝන් සත්‍ය වීලොග්ස් YouTube channel එකේ වන්න මගේ මිතුරන් මිතුරියන්ට මම හැමදේම ඔහොම තමයි කතා කරන්නේ වෙනසක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ මොකද මගේ සහෝදරයන් ඉන්නේ. ඉතින් ඔබ නොදැක්ක මගේ සත්‍ය වීලොග්ස් YouTube channel එකේ නොදැක්ක චරිතයක් එක්ක තමයි අද කරන්නේ. හැබැයි හැමදාම මායික ඉන්න චරිතයකුත් එක්ක තමයි මේ ගමන යන්නේ. අපි ආවා නුවරට. නුවරේ ආවේ අපි ज्योतिर्वेदी वास ज्योतिर्वेदी अतर प्रसिद्ध इवागेम तमंगे हेकियावेन इवागेम प्रभु दक्षता व्यत्तीन मना दक्षता व्यत्तीन प्रवीण ज्योतिर्वेदी इतमाय प्रवीण ज्योतिर्वेदी सुजित निशांत योगितुमा आई भगवान सर इवागेम हेमदाम दाकीन अपित प्रवीण ज्योतिर्वेदी इंदिक तुरात्मात्म्य आई भगवान सर इतिंग सत्य वीलॉग्स यूट्यूब चैनल का बहन मगे सहोद महिला मे वीडियो का बला बलला अपीट कमेंट्स कर मनोवाद मे के अभी वेरदी हुद नरक हाँ हाँ अभी पटांग वेटर बहिम अभी दिदास विषय के वारस मुखद वेन्नी मे दीदी मे राटर वेन दे मुखद जनता मुखद मे प्रवीण प्रबल चरित देखा मेतन सीटी लंका वे अभी अहल बाबू मे प्रवीण ज्योतिर्वेदी देदरा एक कथा कर लौंगिंग अभी प्रबल यदर गमु मे हदवते उंगे तीन दक्षता व्यंग अरगेन मे रटर हिरट अभी जनता रटर मुखद वेन्नीकन अरगेन अभी इदि गमन सकसाक मम फलवीम प्रवीण ज्योतिर्वेदी निशांत योगितुमा देश हेरे शुभ नवसर किलट प्रार्थना कर लो अभी प्रश्न पहले कर ज्योतिर्वेदी सब मे मोदे कथाकिरी किला हेतु इंग्लिश कैलेंडर अभी दिदास विषय कुनाट अभी ज्योतिषीटन तामिनी दिदास विषय हेतु दिदास विषय किल के हेतु वसरा निमाविला नववसरा उदावेन्नी अप्रैल मासे बौद्ध साहित्य अभी अभी अलुतवृद्धिने मई मसे कैसे न वो दिदास विश वर्षेट कीन लदलाफल अर्थकथन तमाय तवम हरिण वलंगु कैसे न वो अपने सिद्धवेन लोकितक यंड दिदास विषय वर्ष विधिट एनिसा मे वर्षे उदावेन्नि तवत् ग्रहयुद्ध गणनावक् सह ग्रहचार सुशेष विनस्कम रटावल गणनावक् मे एकात्म दिदास विषय वर्ष पाती आर्थिक देशपालन समाज फुल विद्युत कटी तन वचन के नम कर लंका ज्योतिर्वेदी मंगतर मे वचन के अभियोगात्मक वचन या पंच दुर्मुख की वर्ष मे वर्ष अभी वाहन उत्तर देना ए मे वर्ष कुहमद की हाँ मे वर्ष मम गण मे रटे इतिहास विदाक अरगेन मे लंका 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 केन्द्रीय कुंभलग्ने लग्नाधिपति शनसुर मूलिकवशी बेसिकली अभी पदनांकन अन्य ग्रहयांगे चलनियान हसरी ग्रह दुष्टि संयोगे पदनांकन स्वयं विश्लेषणे कि थमाय अभी रटट सह जनयाट कहमद एक तवदुर्णदा व्यंकरण घट अभी अरे अक्षांश देशांश वशे उत्तरद्रव्य दक्षिण द्रव्य अरे रेखा वशे अंबकर अभी एक बेदा अभी अंशक गाने व्यंकर बलन वगे मे रटे अभी केन्द्रे हरियाकार बेदा व्यंकर बलन मेम गुट मीट दशक तुनगट खली मेरटे राजपालने कराने रण सिंह प्रेमदास एक वेदगत कारण सिद्धवे रण सिंह प्रेमदास मेराट देशपालने वशे पालनीकरण समय एक चोदनावत्ब ओहो किस्याम रण सिंह प्रेमदास महत्या देशपालने करनकोट ओह हाईलाइट में हेम अवस्था दिम हेम वेडगदीम ओहुतम अवसाने हाईलाइट के इतकोट
ඒක එක පැත්තකින් මම ආදේශ කරනවා වර්තමාන කැබිනට් මණ්ඩලයට වඩා ජනාධිපතිවරයා හයිලයිට් වීමක් වෙනවා සමාජයේ කැමැත්තෙන් හෝ අකමැත්තෙන් හෝ ඒක සිද්ධ වෙනවා ඒක මගේ මතය දෙවනි කාරණාව තමයි එවකට තිබ්බෝ 89 විතර මට මතක හැටියට ජනාධිපති මැතිවරණයේ එවකට තිබුණු ශ්‍රීමාව බණ්ඩාරනායක පරාජයටපත් වෙනවා පරාජයටපත් වෙනකම් ශ්‍රීමාව බණ්ඩාරනායක විපක්ෂයේ හිටියේ එතකොට විපක්ෂය තුරින් කැරල්ලක් මතුවෙලා ඇයගේම දේනිය අයෝ පරාජයකට मकर राशि गमन करे गमन कर कुंभ राशि गमन कर अतरवारे तमाय मेकन प्रेमदास महत्या मेघ इन पास बल अलर अटे जनाधिपति गम गेट सापेक्ष वर्तमान सदी प्रेमदास तवागे पक्षे प्रधानिया पालने करगने पराजय करगने ये तुलिंग ओहू ओहूट आवेन गमन निर्माण करगने विपक्षे तुल या बल अलन एवागे मार रणसिंह प्रेमदास महात्म्या मुंडिटे करला वेडियं कैपिपेनिन आकार राज्यपाल गिया वगे एक पार्श्विकाय वगे हरियट एक तरमक आज्ञादायक वगे की वर्तमान आज्ञादायक स्वरूप एक पार्श्विक एमनेतंग वेडियं हाईलाइटेन विधि ये स्वरूप मेकेन ग्रहचार्य मतिदि एवकटात् एक पैत्तकिन जेपी केरल मतुना तपेत्किन जेपी केरल वगेम एल टी टी रस्तवादी अतिना अद हरियतम मे लग्नाधिपति की गमन विलासी दिया बलन को अन्य ग्रह दृष्टि इक्क इतम से कोरोना वाली विवसने कि यदा जेवीपी केरल सह मेक अंदरनीति पवन वचने विनस्कल अद लॉकडाउन अंदरनीति मेकेन अभी मे निखंग अरकवेनो मेक की नोट वड मम्मेक ससदला पेन्न ग्रहचारी रटाव अणु කලින් කලට මේ ස්වභාව ධර්මයා විසින් නිර්මාණය කරන දේවල් ඒ සත්‍යයට අපිට මුහුණ දෙන්න වෙනවා මේ ජ්‍යොතිෂය ඇත්තද බොරුද කියන එක කියන්නේ මේ විග්‍රහය බලනකොට ඒ අනුව මම ඔබට වැදගත්ු මගේ අවසන් කරන්නේ මේ තරකින් රට කොහොමද කියන එකට කලින් ජ්‍යොතිෂයේ නිගමනයකට අපි එන්නේ නිකම් වල්පල් හැලි වලට නෙමෙයි ඉතිහාසයේ රාජාවලිය පුරාවටම අධ්‍යයනය කරලා රටක වෙලපු බලපෑම එවකට ග්‍රහචාරය කොහොමද කියලා ඒ අනුව 2021 වර්ෂයේ පංච දුර්මක කාලයක් මිනිසුන්ට වේදනා සහිතව ඉත අමාරු කාල සීමාවකට අපිට අකමැත්තෙන් වුණත් මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඩක් ස්තුති තොරතුරු මහත්මයා. ඔව්. මේ අපි යෝගිතුමා කියනවා 2000 අපි තාමින් 2021. ඔව්. ඒ වගේම පංච දුර්මක වර්ෂය කියන රටලත් එකම පොඩි කතාවක් කරා. ඔබතුමා දකින්නේ කොහොමද 2021 වර්ෂයේ මේ ඉදිරියට කරලා ජනතාවට? ඔව්. අපි සුජිනි ශාන්ත යෝගිතුමා කියන තවසරයි විශේෂයෙන්ම මේ හැමදිනාටම සුබ නවසරක් වේවා ජනවාරි පළවෙනිදායින් අවුරුද්ද පටන් ගන්න එක ඇත්තටම මේ ජාත්‍යන්තර නැත්නම් එක්තරා විදිහක මේ ඔෆිෂියල් ඉවෙන්ට් එකක් මිසක් ඒකේ මේ කිසිම මේ තාරකා විද්‍යාත්මක හෝ එහෙම නැත්නම් ජ්‍යොතිර්විද්‍යාත්මක හෝ එහෙම නැත්නම් මේ ආගමික වටිනාකමක් නැහැ ඒක ඇත්තටම මේ කිසි වර්ෂයේ ජනවාරි මේ පටන් ගත්තා කියලා किवड़ जनवरी पलवी क्रिस्तुसाहसिपतिलाने क्रिस्तुसाहस कुरसपत्लाने क्रिस्तुसाहसा जन अभी महित अभी मे सत्यालोक्स मेघन जन यवृद्धे कथा कर जनवरी पलवीन किसीम विधिय कि व्यवहारिक पटांगी मे अदाल योगिमा की वे अत्र गण्डो ने हरियट गा तो सकराजवर्षे सकराजवर्ष पटांगण अप्यदाहत्र अप्यदाहत्र तौम मे गीयवृद्धि पटांगत् सकराजवर्षे तम तीरें एक वर्ष अटक्ग्रह मे हेत्त अटक्ग्रह सकराजवर्ष अत्र हरी जनवरी पल निमें मे अभी वर्षकर अनीतम अभी मे सी एल कलिंग मे सेन मकरराशि विना कलिंग उपट मत अभी विना नालिका क्यूव मे निदा पीसी दिखे अप्य विषय विषय मे मे युवा मे कुंभला लग्नाधिपति सेन दुलस्वी गमन किरीम दें वर्तमान गुरु ग्रह दुलस्वी गमन किरीम ये सी एल अत्र यहाँ पद मत मैं कथ वाता क्यूव मे निदा पीसी दिखे अप्य विषय विशेष मे एक විසිනමෙන්ද ලංකාවට කිරි උතුරනවා කියලා නෙමෙයි මේ කියන්නේ. ඒ වෙනකම් විශේෂයෙන් එතකොට කොරෝනා මුකුත් වෙලා නැහැ. හැබැයි කොරෝනාව කියන එක ඇත්තටම මේ අපිට මේ ලොකු ඉෆෙක්ට් එකක් නෙමෙයි. ලෝකෙට සාපේක්ෂව ගත්තොත්. ඒ නිසා කොරෝනා ආවේ නැති වුණත් මේ රටේ මේ ගැටලුව වෙන්න නියමිතවම තිබුණා. ඒ නිසා මේ කොරෝනයි අපේ රට වැටීම අතර ලොකු සම්බන්ධයක් නැහැ ඇත්තටම. ඇත්තටම අපේ ලොකු කොරෝනා වලින් ලොකු මේ මේ සිස්ටම් කඩා වැටීමක් ලොකු හානියක් වුණේ නැහැ. තවමත් අපේ මරණ පාතේ 0.5යි. ඊටත් අර ඒකින් ඊට වඩා මෙරුණා ගිය අවුරුද්දේ මියුණවලි. ඉතින් නමුත් මේ මේ අවුරුද්ද ඇත්තටම ටිකක් අර
පීඩාවන් දරා ගන්න ටිකක් ඒ කියන්නේ පීඩාකාරී කාල සීමාවක් මේක මේ හැබැයි මේ දැන් කියන එකක් නෙමෙයි මම හිතන්නේ මෙතුමත් මම හිතන්නේ මේ කලින් කිව්වේ කලින් ඉඳලම කියන්නේ මේ මොකද නැත්නම් මේ දැන් කොරෝනා හින්දා ඕන ගෙට ගියද පීඩාකාරී කියලා මුතුම් මේ 2022 නම් මේ අරුත මේ රට අප්ලයි කියලා අපි අර මේ මේ ඔව් හරි ටීවී එකේ කිව්වේ ගිය ජනාධිපතිතුමා මම ඉන්දික කියන්නේ 2025 මැද භාගයේ වෙනකන් කියලා මම මේක කියන්නේ 2015 සිරිසේන ආණ්ඩුවට දියුරුම් දෙන මොහොතේ තමයි ඉඳලම මේ වෙනකන් කියන්නේ ඒ ඒ ඒ නිසා මේ නමුත් අපි බලමු ඒකට ඒක එහෙම කියලා අපි බලන් ඉන්න වෙනවා අපි මේක මේ තේරුම් නැහැ නේ මේ බෝ නමුත් මේ මේක පොර ප්‍රතිකර්ම අපි කතා කරමු නමුත් සමස්යාවක් හැටියට ගත්තොත් සුන්ත මහත්තයා ඇත්තනම අපි මේ බොහෝතේ පවතින යථාර්ථය පිළිගන්න ඕනේ මේ 2020 අවුරුද්ද මේ ඒ කියන්නේ 2021 අවුරුද්ද ව්‍යවහාර ක්‍රමයට ලංකාවට ඇත්තනම් යහපත් වර්ෂයක් නෙමෙයි ඒ කියන්නේ මේ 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 ඉදිරියට තව ප්‍රශ්න තියෙනවා කියන්නේ ඔව් එතකොට මේ मट प्रश्न मे अभी मट हूने पेदास रन सिंह महत्व का मेमेमें ओ प्रदी मम एक प्रश्न सुशांत महात्म्य मम इसम मेहम कि මිනිසු හිතනවා මේ ග්‍රහ තාරකාවල් මිනිසු අතර තියෙන සම්බන්ධතාවය කොහොමද උනේ කියන එක අපි පටලාගෙන ඉන්නේ කියලා ලියා ගන්න ඕනේ විද්‍යාත්මක පැත්ත මේ නක්ෂාස්ත්‍රමය පැත්ත ඉතිහාසයේ ඍෂි භාෂිතය මේක ඇවිල්ලා දර්ශනයක් මේක ආගමක් නෙවෙයි මේක කිසිදු විදියක කාටත් කිසිම ආගමක් හෝ එහෙම නැත්නම් වෙනත් විදිය විද්‍යාවක් නෙවෙයි එක්තරා විදිය දර්ශනයක් මේක ස්වභාව ධර්මයත් එක්ක සම්බන්ධ වෙලා තියෙන දර්ශනයක් ඍෂි භාෂිතයක් මේ ඍෂිවරු විසින් ලෝකයේ පිළිබඳව අධ්‍යයනය කරනකොට තාරකා රටාවන් පිළිබඳව ඔවුන් තමන්ගේ ශිෂ්‍යයන්ට ඒ රටාවල් පිළිබඳව උගන්වන්න ඕනේ. උගන්වනකොට ඒ රටාවල් වල පිහිටීම උදාහරණයකට අඟහරු නම් එහෙම නැත්නම් සිකුරු නම් ඒ තියෙන ස්වභාවය ආදේශ කරන උපමාවක් කොට ළඟ තියෙන මේ මනුලව තියෙන අපි අතර තියෙන සමාජයේ එකකට. එතකොට අඟහරු නම් කියනවා සැරයි නම් එහෙම නැත්නම් එළුවෙකුගේ හැඩේ නම් ඒ තියෙන ඒක තේජෝ ධාතුව වැඩි නං එහෙම නැත්නම් ඔහු එළුවා නිතර ගමන් කිරීමේ ස්වභාවය වැඩි නං ටිකක් ක්‍රියාකාරශීලී වැඩි නං අන්න එහෙම ආදේශයක් ගන්නවා ඒ ආදේශයට කලාකරුවෙකු විසින් කිසියම් චිත්‍රයකට නගනවා ඒක තමයි අර එළුවා වගේ හැඩයක් එක එක කන්‍යාව හැටියට ඒ රූප දෙන්නේ එතකොට මේ නක්ෂාස්ත්‍රමේ තාරකාවන් කාටත් ඕන ඕන විදිහට වෙනස් කරන්න බෑ සුසන්දු මහත්තයෝ एक मे पवतीन विश्व सदातनक सत्या ये सत्यम पेन्ना पवतीन अहवल काल सीमा विधि भूचल सिद्धविला महासागरे गुडगलनवाय मिन्न मेकिन राज्य रटकट मिन्न मेहिम अशुभदाय तत्व विनवाय मम फ्रांसे इनकोट फ्रांसे विशाल तिबुन जेसी फ्रांस प्रधानमंत्री तिब्बतन संपूर्ण गिनीगत्ता हरियत क्यूवा महाविनाश यूरोपेट लोकेट හරි දැන් අපේ ශාස්ත්‍රීය විතර නෙමෙයි විවත් මේ අපිට අසර පේන්නේ නැති ඕනතරම් විශ්යන් මේ විශ්ය තුල තියෙනවා කොමනද ඔබ අහපු ප්‍රශ්නේ මේක ලෝකෙටත් බලපානව නේද කියලා කොරෝනා කියන පාරණාව කොරෝනා කියන වචනේ කවුරුත් විසින් දාපු වචනයක් නැතුව ලෝකෙටම බලපෑවේ වසංගතයක් වසංගතයට අර්ථකථනයක් කරා කොරෝනාය කියලා වචනයකින් ඒක කතා කරන්න පටන් ගත්තා මේක ලෝකෙට බලපෑවට බලපාන්න නැති තර දක්ෂ රටවල් තිබ්බා चीन लंगम तीन ताइवाने की नट ताइवाने वोहन पराते आरंभ विनकोट ओन दखल पेर निमित्त पालक ओन देश सीमा वेहल ओन ओन के पालने तमंगे अतः तम त्रट वाल ओन तर मेक पालने करते तीन अभी कथाकर विहलू करपु अभी विहलूट कथाकर सोमालिया सोमालिया वगे की रटवा अपिट वेट इतनेट गेहल तीन अभी पश्चट गेहल तीन අපි හැමදාම අපේ ජාතිය මොනවා හරි දෙයක් කරොත් ඉන්දිකරන් ඇස්පේන්නේ නැත්තේයි මම නම් කහඳු මඳින්නේයි මේ දේවල් අහුවා මිසක් අපි හඳ පෙන්නපුවාම හඳ දිහා බලන්නේ නැතු ඇඟිල්ල දිහා බැලුවා මිනිස්සු ඒ නිසා අපි කියන දේ ඔබ අහන ප්‍රශ්නට උත්තරේ තමයි ලෝකෙටම බලපානවද ඔව් ඒ ලෝකෙට බලපානවා කියන එක වෙනම කතාවක් අපි මේ විශ්ව කේන්ද්‍රය අඳුව ලෝකායතන කේන්ද්‍රය අඳුව ලෝකෙට මොකද වෙන්නේ කියලා වෙනම කතා කරන්න පුළුවන් හැබැයි අපි මේ කතා කරන්නේ ඊටාම දැනුම් පද්ධතියක් මොකද්ද පදනම් කර බේසිකලි එහෙම නැත්නම් මූලාශ්‍ර කරුණු පදනම් කරගෙන ජ්‍යොතිෂයේ තාරක විද්‍යාවේ ඒ තාරක විද්‍යාවේ ලංකා කේන්ද්‍රයේ ලග්නාධිපති සහ ග්‍රහ රටාවල් තියෙන ස්වභාවය සහ ඒ අතීතයේ හැසිරීලා තියෙන කොයි ආකාරයකද කියන සීම් විශ්ලේෂණයට අනුව තමයි අපි උත්තර දෙන්නේ මේක කොරෝනාව හින්දා කියන එක කාරණාව නෙමෙයි රට නරකයිනේ
कोरोना व निशा मे नरके वड़ा नरक पिनवा एक हरियट उदाहरण क्या ओबे पुता रक्षित बंधनागारगत वेन्ट तीन वाक्य अभी कें दाइवाची एक कट पुता के क्रियाकार खमत साधनी वशे बलपान वा स्थिर वशिम एतंट यंड हई नरकाय कील कीन एक यमाकार मेडपवत्ंड तिब्बा चर्याधर नुगी हिला तिब्बन एवगे रटक राज योगी आगे राज बलवती को विशिन इता पुण्यवती को विशिन पालने करवाट लोकेट मुनवस लोकेट हेन हेन्द नरक नरक राजावली पुरावटम बुधदह मे कीन जातक काता पेले पुरावटम यदा विश्वांतर आत्मीय कीन विधियट कलगुराटे महा नियंगिया कवें पश्य अस्थिराज दुनु गमंग नियंगी अनवा कीन कथा उक्कम वाल्पल बुरुवेन अपे संस्कृति अपेट तीन इतिहास बुरुवेन अभी ये सत्तमय मे ज्योतिष्य आध्यात्म कहुमत गलपन्न की व्यधकत्मतन तमाय पुरोगतन कर्तम मेदाइंद्रकियाने यम पुण्यवते को पहलवाने नम एक प्रबल राज योग्यक्ति रज को पहलवाने नम लोकन विवसने यम आकार मेडल अभी हलती विहार महादेवी इंदिक मुहूर्त गुडगल गिय विलावे विलावेदी मुहूत गुडगल की अवस्थावेदी मून दून की विहार तीन गुड बाबू मूत मह विहार तीन एक अदास्करा किस्यम पेर पुण्य शक्ति तुलिन रटवसी रटत सौभाग्यकर यांड अंदर खाले मेडपत्वागिन मूड तीन ऐनी ग्रहचार्य नरकत्तीन ए नरकट अणु मेरा मेमेनो एक मेडपत्न पुलवांक मतनो कोरोना तिब्बत ने तिब्बत मेडपत्न पुलवां अरवा पुण्यवती पलवन कारण पंच दुर्मुख वर्ष की मैं अर्थकथन एक विश्लेषणात्मक बल भूमि पदन कर अट्कोट वीमक सिद्धवेन अश्वन अड़वीमक सिद्धवे एवितरकमे बड़गिन्नी पिपासी पिलवंस मिनुस विनदाट वन अंदोन अदे मिनुस बड़गिनी खंडोनी जीवत्न अमारु अन्नी अंदोनाव दुर्मुख कालेक अंदुरु कालेक रटक नगिन राज्यक नगिन अदुरु कालेक नगिन हंडक एनिसा ओन्नोय फलवेन दुर्मुखे दुर्भिक्ष कालेक विदियत दुर्मुखाय अंदुरु कालेक किला कियन्ने मरण इसले विताव दुरटत मरण इसलिए अंदोना देवी सुसुम देवी वेदना वे पीड़ा वे मरण इसलिए तुंगे कारण इलंक कारण आवतमाई दूषण चोदनावा रक्त में मिनुसुंगे नुसंसुन भावी उद्घोषण एवगेम प्रतिशोधन विश्वास भंगत्य निशा खड़ेम निशा नुसंसुन निशा आवेगशीली भावी एवगेम कृतिमो निर्माण में जातिवादी कृतिमो निर्माण में जातिवादी अंतवादी कृतिमो निर्माण में अंतवादी मे वगे काल सीमा नुसंसुन समाज निर्माण विनवाट रटकट अहपत्ते नरक काल सीमा एक काल सीमा वेतरग्नि मे आकार दीर्घ निशा तव अपे कथाक्रम तीन हिंद वैविध्य कर्म पहाती मे मेकिन काल सीमा वलवलिन आर्थिक खड़ावटीम विरकिया हतवीम मिनसु अत प्रश्न उग्र पत्वीम ताति नुसंसुन पावया पश्चिम कारणवतमय महापुलो सलवीम सागर वल चलन अतिवीम भू कंपनी अन्वल यम यम सिधुम अतिवीम अनोरा वैसे छांड सुलंग अतिवीम बेदे किन तुरव अरयामिया नतु छांडव वर्षा अपि करा एवी एम निशा मेन मे केन पंस आकार एकट अंदर युगे के मिनिस पीडावल अंदोनावल हृदुम वल्ट अतिकरने अधार्मिकवु कारणावकदी मे दुर्भिक्ष अतिवेन पंच दुर्भिकल मंक्या गंगा तटाक अलदुले एवागेम समुद्र फब्बत आश्रित विनाऊ मे आरक्षित देवर विनो मे रटट मेक इत मे से रटक नमेम्या मेवा मे मे रट हेलिया किलकियाने दमे किल रेवल विवागत निका पीचंग विदिट हेसरेनाट नमे इतिहास महा कसूर का तिब्ब खुंद किलिन तिब्ब लमया उडदाला कडुवल अल्लला आगम मुकद दीपिय कीपुहाम लामयागे खंदिंग वेंगेला ले सागरे हलदित ए मते वेनस्नु करपु जातियक मेक एहेम वो जातियक तिब्ब रटक ए वगेम
इथाम देवरुंगे वंदनार पात्र धातु मंदिर बंदर रटक एम वेन्े अधार्मिक सा नसुदुसु पालन वाल गोडे नगेनकोट देवीवरु गंगा समुद्र महावन पब्बत आश्रित आश्रय करण अपट उदव करण उपकार करण रट आश्रय देवरु ऐतन ऐतटेन आनेट मे अंदर काल उदाहन लोके यम संगत आवत् एवट उदव करण तीब देवल पत्तकट वेनवा अपट एवट गुदुरुवेन सिद्ध वेन महाजनयाक्यान्ने ඒවිතරක්නේ මොන කියන ග්‍රහයන්ගේ දෘෂ්ටි අනුව මොන කාල වකවානුවද කියලා ඉතිහාසය අරගෙන ඉතිහාසයේ ග්‍රහයන් හැතිරෙච්ච විදිය අරගෙන දසා කාලවල පදනම් කරගෙන ලංකා කේන්ද්‍රයේ මොන ලග්නාධිපති කොතනද ඉන්නේ ඊට ග්‍රහයන්ගේ මොන බලපෑමද කියන එකට විශාල විශාල විදියේ ජ්‍යොතිෂමය පදනමක් ඇතුව තමයි මේවා දීර්ඝවම සොයා බලලා පැය ගානක විශ්ලේෂණය කරන්න ඕන සිද්ධාන්ත කරුණු වල අතුරු ඵලය තමයි මම ඔය කියන්නේ ජ්‍යොතිෂ මේ ප්‍රතිපල යටේ සිද්ධාන්තමය කාරණා කිව්වොත් අපිට වීඩියෝ එක ගන්න වෙනවා පැය පහකට විතර. කෙටියෙන් අපි ඒක සකහන් කරනවා නේද? බලන අය හිතනවා ඕ නෑ ඒකට යම් කිසි කෙනෙක් ප්‍රශ්නයක් ඇහුවොත් ඒක මුලින්ම නේද පොඩියට කිව්වනේ ලක්නා අපිට සිද්ධාන්ත ඒකට අපි ඒක තමයි ඉන්දික මම ගත්තේ පූර්විකාවක් හැටියට අපි කොහොමද මේක මනින්නේ? දැනෙන්නේ අපි උත්තර ධ්‍රවයේ ඉඳ දක්ෂිණ ධ්‍රවයට විශ්ව කේන්ද්‍රයේ ගන්නේ කොහොමද ලංකා කේන්ද්‍රක කොයි විදිහට ගන්න කියලා පුරවිකාව කික්කාවේ ඒ නිසා ප්‍රධාන මහත්තයා ඔව් දැන් මේ කිව්ව කාරණාත් එක්ක ඔබතුමා ඒක දේශපාලන තත්ත්වයේ මම යෝගිතභාවයෙන් අහන්නම් ඒ කියන්නේ නොකිය ඔබතුමා දැන් මේ කිව්ව කාරණා වලට පොඩි ඔව් දැන් එතුමා මම හිතන්නේ විස්තර කරේ දැන් පවතින සහ ඉදිරියට ඇති වෙන નિયમિત තත්ත්වේනේ ඔව් ඊළඟට ඇත්තටම මම හිතන්නේ අපි බලන්න ඕනේ ප්‍රායෝගික ක්‍රමවේදය මොකද්ද මේ පවතින දැන් මේ පවතින තත්ත්වය ගැන අපි දන්නවා හැබැයි අපි ඒක දැනගන්න ඕනේ මේ ඒක අපි යහපත් විදියට සුබවාදී විදියට වෙනස් කරගන්නනේ ඉතින් ඒ නිසා මම කියන්නේ ඒක අපිට මේ ඔව් දැන් 2022 වෙනකම් මම ඔබට කලින්ම කිව්වනේ මේක මේ ඒ ගැන මේ කිසිම වාදයක් විවාදයක් නැහැ ඒ දැන් දැන් 2021 ගොඩාක් අය මම හිතන්නේ 20 හොඳයි කියලා කිව්වා හැබැයි මම හිතන්නේ මේ ඔබතුමා කිව්වේ නෑ මම හිතන්නේ මම ඉතාලම පැහැදිලිව කිව්වේ මම විතරයි මගේ page එකේ මම 2020 හොඳයි කියලා කිව්වේ නෑ මේ මෙතුමයි මායි විතරයි මම මගේ විග්‍රහය තියෙනවා බලවත් රාජ්‍ය කඩා හැලෙනවා මොකද හේතුව එහෙම කියන්න බෑ මේ දැන් 20 දැන් 21 මගේ 2020 මම කියනෝ ඉන්දික මේ රටට වෙච්ච දේ මේ විදිහටම මගේ page එකේ තියෙනවා प्रश्न මේ අවුරුද්දද මේ අවුරුද්දත් ඇත්තටම අවුල්නේ අනේ සමහරවිට ඉන්දික මේ අහම් ප්‍රශ්නෙට ඒක උත්තර දුන්නු තොඳයි තමයි ඔව් ඇත්තටම මේ ඇහුවා කොහෙද ඉන්නේ කියලා යාලා මේ මොකද මම එහෙම අහන්නේ ඒක මේ ඒකට උත්තරක් ජනතාව දැනුවත් කිරීම නිසා මේ ජනතාවට views ගන්න අපරාධ ගේට කපන්න බැහැ ඔව් ඇත්ත එතකොට මේ ජ්‍යොතිර්විද්‍යාව කියන්නේ යමක් කිව්වොත් ඒ වගේම එතුමා දන්නවා දන්නවනේ නෑ ඇත්තටම දැන් මේ ඔව් දැන් මෙතනදී සිද්ධ වෙන්නේ මිනිස්සුන්ගේ මොළය කනවා මරවා කරන මේක කරන හරි දෙයක් හරියට කියන්නේ. නමුත් මම දැන් ඔබ දෙගොල්ලෝ මෙතනින් අපි සාකච්ඡා දාගෙන අපි මේ කතා කරන්නේ හරි දෙයක්. අපි ඍජුව කියනවා. ඔව් මෙහෙමයි. අපි ඍජුව කරනවා. ඔව්. ඔතන ගෙදරට ගියාම ආරාමයා කියලා බැලලා ලෙවන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඔව්. මෙහෙමයි. දැන් 2020 ඔබ හෙව්වා මේ කිරියෙන් පෙනින් ඉතිරෙනවා කිව්වායට මොකද්ද වෙන්නේ කියලා. දැන් ඔබ ධනාත්මක චින්තනමය වශයෙන් කෙනෙක් ඕක කියන එක ප්‍රශ්නයක් නෑ. හැබැයි ජ්‍යොතිර්වේදීගේ කාර්යය මම හිතන්නේ මේ පවතින தත්ත්වය පැහැදිලි කරලා ඒක අසුබ නම් Taman දන්න දැන් මම නම් ගොඩක් වෙලාවට යෝජනා කරන්නේ විශේෂයෙන්ම මේ මම දකින්නේ වඩාත්ම ඔය ප්‍රායෝගික මනෝවිද්‍යාව පැත්තෙන් ධනාත්මක චින්තන පැත්තෙන් මෙතුමා වෙන ශාන්ති කර්ම පැත්තකින් කතා කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. ඕනම මොකක් හරි Taman දන්න Tamanගේ දැනුම් පද්ධතියේ විකල්පයක් යෝජනා කරගෙන හැබැයි පවතින தත්ත්වය කියලා. මම හිතන්නේ ඉන්දික ඔව් ඉස්සෙල්ලාමේ අසුබ தත්ත්වය පහදලා එතකොට අපි දැක්කම වෙන්නේ අසුබ தත්ත්වය මොකද ලෙඩේ කියලා ප්‍රතිකාර කියන්නේ දැන් අන්න අර ප්‍රතිකාර කියන්නේ මේ ලෙඩාට ලෙඩක් නැහැ කියලා සතුරු කරන එක නෙමෙයි කරන්න ඕනේ ඔව්
तेनसाइ अपे वोट मत कहते दिदास विस्स अभी अब दिदास विस्स अभी खाली हर टीवी कथा क्यों सर दिदास विस्स अभी वेनुवट अभी वोट मत कहते धनात्मक चिंतन वेडसन दिखाकर दिदास दहन में अंतिम सह विस्स मूल वोट मत कहते बहुत धनात्मक चिंतन अभी दें मे मे तत्ते दाने मेतुम रटगे ने क्यों दें लोके रटवा दीवनुन विधिया बेलो सिंगापूर दीवनुने मम्मी हेमदाम की मे किसी मैं पावच कर मैं अभी मैं कथा करना ज्योतिषी हो मुकुद पावच करना पावच करना डी करना डिसिप्लिन ड्यूटी डेमोक्रेसी डेमोक्रेसी क्या प्रजातंत्रवाद अंतिम रखते लीको आनी मे डी अकड़ो तुणे मे डी अकड़ो तुणे डिसिप्लिन एत्र अपे नैते अपे डेमोक्रेसी इतना कभी होना डिसिप्लिन मेथुआते डिसिप्लिन ड्यूटी नैतु अभी अपे ड्यूटी का हरियर मैं मेरे जाति हरियर मेथुमा की होगी अभी मे मे इस हम कसर का तीन जाति अग्नि सह अभी मे मे मेन मे मे जातिया खटीट अति करगण गुणांग पुद्गले खटीट विशेष बुद्धधाम बौद्ध धनात्मक चिंतन बौद्ध उपदेश तीन सिद्धांत मेनम कथागर मे वसर अशुभतत्तीन हेब ये खलुला वे हृदय रेखा वंदगनी पिंसलाते तीन ऊमनावतीन अभी एक कथागर हेब एत कथावत मई मेरा अशुभ अशुभ किलने का अशुभवादी कथा वक्त मे प्रश्न पटांगी उत्तर मत अभी जनता उत्तर ओनम विषय दक्ष्यो अदक्ष्यो इन उड़ीन अटिंगन इन अल्लास्ट वेड करना इन अवंको वेड करना इन मे विषय में एक पुद्गले की क्रियाकारकम का मुलू व्यूहट मुल पद्धति दिया बलने का अब विनस्करण बे नमक साधारण पोलिस यम आकार पगा चोदना तीन समस्त पोलिस इतकोटे एम कि मम वोट एक कारण वाक्य दार्शनिक की दक्ष विवेचने लक्ष्य है कि हा विल लक्ष्य अभी विवेचने लक्ष्य पुलवा एक तरह मत तीन पीलीगा तीन पुला नीन पुलवा हा भाई आप जीवित कब वील वोट लक्लाने अभी वील वोट लक्लाने अभी किवियम पेनी इतने वाला ये सिद्धांत करण पैदल कथा करण अभी कथा करण मे मे आए कोमद की पौगी काले खाली मट मे मे पौगी जनाधिपति मेदवार इवर वे पलवीन कारे देश कुमार क्यों मेरट मेहम विन मे उलाम निखा बहुभूत गुड त्यागन वपुरला कथाकर मिसा ये मीनस इतने हाट हागा मे वगे बायन तो आवेद ने सब मम कियन वे कियन ये कऊद कियन एक मट वेदगत ने अब मग ये एक कियन वेलट किरियम पेनी इतिरेन वेलट कियान पुलवा ना एक वगे की आये महादेश अभी कियान एक मट वरदना नैद कियन एक अभी पेनी सीटनो ने अदट अभी भय उन्ने अभी तो विवेचना वा अभी भयने अभी प्रश्न कहूत अभी एक उत्तर दिन एनी सब मम कियन वा मम न दिदास विश्वगेन लसंट मगे पेज की बल पुण्य बला सुजित शांत कील का दिदास विश्व मेवन सीलम कारण लोकित की कारण तीन दिदास विश्व कत्म क्यों क्यूवे किस्याम शास्त्रीय पद नम के दिदास पहालो दिदास दहना में इवागे में दिदास विश्व के पास में रटे क्यूआ कट्टी आते मत वे पताकान मोनी दिदास्पाल जनाधिपति महिता दिदास दहन में जनाधिपति यंग ज्योतिष अभाव यंग पूज्य लेख यंग जनप्रिय पुअपतक युद्ध पुअपते संध्या पिटवाद्यम मे सजीत महता दिन ज्योतिष बोर है भाई किसी में चैनल लेका किसी में मार्ग देखी करोगे नहीं तेरे का सत्य व्यूलोग मां मार्डम बनेंगे की ना अदरक की ना हेडरक की ना अपे यूट्यूब चैनल का रा मैं क्या है हुआ वो ये मां कल्पना करे तो गत मार्ग तेरे संबंध लोगों को डने हैं मांगी मांगी तो ऐसे अपे नुमीद सांसी महत्या मैं बोल रहा हूँ मैं तुम्हारा मांग आदरी मतक कर रहा हूँ ये तुम्हारा अनकटे को तो करे मांग मांग को मेरे मौके पर करानी होगी ज्योतिष बैगल सारी महत्या पहले तो ज्योतिष मौके पर नहीं निकला तो रहा दिन ने दिमाग ने दिमाग इधर पास
එහෙම කිව්වට පස්සේ තමයි සරිත් මහත්මයා දිනනවා කියන ජ්‍යොතිෂය කණ්ඩායමත් ගෝඨාභය මහත්තයා දිනනවා කියන මේ කණ්ඩායමත් ගෙනල්ලා අපි වාදයක් පැවැත්තුවා. ඒක දිනන ඉලුච්චෙන් මම අහන්නේ මේ වගේ දේවල් වෙනකොට ජ්‍යොතිෂය අපිට ප්‍රශ්නයක් වෙනවා. මේක ඇත්ත හෝ නැත්ත හෝ ඉදිරි අනාගතේ ළමයි මේව ප්‍රශ්න කරනවා. අද අපි හිතන්නේ මෙල්ලේ. ඔව්. ඒ නිසා තමයි මම ඔබතුමන් ගන්න දැනු මේ 2021 සිද්ධාන්තයක් මුල් කරගෙන පුළුවන් නම් කියන්න දේශම තත්ත්වය මොකද මොකද රාජ්‍යෝග නැහැ කියලා කිව්ව ගෝඨාභය මහත්තයා අර ජනාධිපති වුණා කට්ටේ කෝ රාජ්‍යෝග නැතත් බෙසිල් මහත්තයාගේ සහෝදරයාගේ තියෙන ඒවෙන් තමයි රාජ්‍යෝගෙන් තමයි ගහචාරින් දිනන්නේ ඒක ඇත්තම විශේෂම කිව්ව මම ඔව් ඒක විතරක් මතක කිව්වා හරි දැන් මම මෙතන සටහන් කරනවා 2021 ඔව් මම මම සමාවෙන්න මට මතකයක් තියෙනවා මේ ඇත්තම බෙසිල් මහත්තයා කේන්ද්‍රීය ග්‍රහබලය ගැන ඔබතුමා 2016 හෝ 17 කිව්වා වගේ ඔව් මම ඒකට වැදගත් කීපයක් කියන්නම් ඉතිහාසයත් අරගෙන ඉඳික 2015 මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරුන් කියලා ඉස්සෙල්ලාම ඈත තියා කිව්වේ මම එතකොට සිරසෙදි කියන්නේ මෙතුමා හරිද සිරසෙදි ඔබ කියන්නේ මම හිතා 2012 දෙරණේ නේද 2012 දෙරණේ මම කියන්නේ හැබැයි ජනාධිපති මැතිවරණයේ සටනේදී ඒ කණ්ඩායම තුල කෙලිම ඍජු කියන්නේ මෙයා ඊගවට මහින්ද රාජපක්ෂ මහත්මයා ගත්ත අගමැතිකම ආයෙ දෙන්න වෙනවා කියලා ඉතාම තර්කානුකූලව කිව්වා එතරම්දි කියන්නේ එතරම් එක ජ්‍යොතිර්වේදියෙක් එහෙම ජ්‍යොතිර්වේදියෙක් කියලා කියාගන්න කෙනෙක් එහෙම වෙන්නේ නැහැ කියලා දිගටම මම හිතන මෙතුමා එක ලොකු නමුත් මම තමයි ඍජු එදත් බය නැතුව මේ වගේ අවස්ථාවක් කියන්නේ. හැබැයි ඒක මාර වැඩක් තියෙනවා. ඊට පස්සේ දැන් ඒ ජ්‍යොතිර්විද්‍යාව කියලා කියාගන්න පුද්ගලයා මේ සඳ මහත්තයා කියනවා එයා තමයි මේ අධිකරණ තීන්දුව ලැබෙනවා කියලා කිව්වේ කියලා. මාර ජෝකයක් ඒක. නෑ ඒක නම කියන්නේ බය වෙන්නේ. අපි විකිට්‍රෝන විදිහ මම කියන වැඩ. මම නම් ඔය කියන පුද්ගලයා මම නම් සලකන්නේ ජෝති. මම සලකන්නේ. මගේ ස්ටෑන්ඩඩ් එකක් නැති මිනිස්සෙක් එක්කම සාකච්ඡාවට යන්නේ. වැදගත් නෑනේ. මට වැදගත් නෑ ඔය කියන චරිතය. මෙයාන ප්‍රශ්නයක අපි සංවාදෙට ලක් කරමු. ඒක අපේ ස්ටෑන්ඩඩ් එකකට කතා කරන්න පුළුවන්. වාදයකට යන්න පුළුවන් පුද්ගලයෙක් එක්ක විතරයි මම වාද කරන්නේ. ඊගාව කාරණාව තමයි මම කියපු ඉතිහාසයේ ලිඛිතව මම දැන් යන්න ප්‍රථමත් වෙන්නනෝ දැනුත් වෙන්නනෝ මයිගාව දැන් තියෙනවා. IS ත්‍රස්තවාදී සත් ත්‍රස්තවාදී මහා විනාශයක් රටට වෙනවා කියලා 2013 14 15 ලංකාදීප පත්තරේ අවුරුදු 3ක් එක දිගට කිව්වා. බුද්ධයන්සේ ගැන වෙනම කිව්වා. මේ සියල්ලම කිව්වා. ජනාධිපති මැතිවරණයේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ගැන කියපු වචන මම කියන්න ඕනේ. මම තමයි රාජ්‍යෝගයක් නැහැ කියන එක ඍජුව කතා කරන්නේ. ඉස්සෙල්ලාම රාජ්‍යෝගයක් නැහැ කියලා ඉස්සෙල්ලාම ඉන්දික ලංකාවේ මතක් කරේ මම ඉන්දික. ඉස්සෙල්ලාම මම ඒ වාදයට දැම්මේ. මම ඒක පිළිගන්නවා. ඒ වගකීම අදත් කතා කරන ඉන්දික මම. ඊගව කාරණාව තමයි මම කියන්නේ මෙන්න මේ සම්පූර්ණ වීඩියෝ එක අදත් බලන්න මගෙන් අහනවා ජනාධිපති මැතිවරණයේ දිනන්නේ කවුද? ජනාධිපතිවරණයේ දිනන්න නම් මම කියන UMPN සජිත් දාන්න ඕන පොදුජන පෙරමුණෙන් දානවා නම් දාන්න ඕන චමල් රාජපක්ෂ මම කිව්වේ රාජ්‍ය යෝගයක් රටේ පිහිටන්නේ ඉතාම ප්‍රබලව තිබේ සජිත් ප්‍රේමදාසට නෙමෙයි මහත්තයාට නෙමෙයි ගෝඨාභය රාජපක්ෂ මහත්තයාටත් නෙමෙයි චමල් රාජපක්ෂට කියන එක තමයි මම කිව්වේ චමල් රාජපක්ෂ මහත්මයා දැමිය යුතුයි මේ රට වෙන්න එතකොට අහනවා මෙයා આવොත් මේ රට ඊට වඩා අගාධයකට හිතා ගන්න බැරි තැනකට පත් වෙනවා කියනවා ඊට පස්සේ කියනවා මේ දින අන්ධයාසා කොරා කියන උපමාවක් අරගෙන මම කියනවා මේ දින අතරින් සජි ප්‍රේමදාස මහත්තයාට ග්‍රහබලයක් තියෙනවා සජි ප්‍රේමදාස මහත්තයාට රාජයෝගයක් තියෙනවා හැබැයි දන්නේ නැති පුද්ගලිකව කරුණු මට මෙතන එලි කරන්න බෑ මම ඉතාම නිසි සුදුසු කලට එලි කරන්නම් ගොඩක් දේවල් එකක් මම කියනවා සජි ප්‍රේමදාස මහත්තයාව පැරද්දුවා නෙමෙයි එක දෙවනි කාරණාව සජි ප්‍රේමදාස මහත්තයාට මම කියලා තිබ්බේ මගේ ප්‍රකාශය තියෙන්නේ සජිත් ප්‍රේමදාස මහත්තයාගේ නියම කාලයේ තියෙන 2024 මැද භාගයෙන් පස්සේ මේක නෙමෙයි. ඒකට මම පොයින්ට් එකක් දෙන්නම්. ඒක තමයි මම කිව්වේ මේ වෙලාවේ රාජයෝගයේ තියෙන චම මේ ගෝඨාභය මහත්තයා සජිත්ව නෙමෙයි බලවත්ද? චමල් රාජපක්ෂට කියලා. ඒ කියන්නේ ඊටාම සුදුසු නෑ. ඊටාම බලවත් නොවන බව මම ඒ වෙලාවේ කියනවා. හැබැයි මේ දින අතරින් මම කතා කළා කිව්වා මේ දින අතරින් ඇයි හේතුව මම අදත් කියනවා එවකට ඉති අපේක්ෂකයා හැටියට රාජයෝගයක් තිබෙන්නේ නෑ. අදත් කියන රාජ්‍යෝගේ නැහැ රාජ්‍යෝගේ කියන අර්ථ විවරණය කරන්නේ කොහොමද අර්ථ විග්‍රහය කොහොමද ඉන්දික මහත්මයා එයාගේ විග්‍රහය කරાવી මම කියන්නේ රාජ්‍යෝගයක් කියනකට විශාල පොළල් කාරණාවල් තියෙනවා ගොඩක් කතා කරන දැන් සිග්නල් එක දුන්න වෙලා නැහැ හැබැයි කෙටි කච්චනයක් කියනවා නම් රාජ්‍ය පාලකේ රටවැසියත් රජාටත් පාලකයාත් අතර අන්තර් සබඳතාවයේ තියෙන ශක්තිය පිළිහුඹු වෙන්න ඕනේ රාජ්‍යෝගයක් පිළිබඳව කතා කරන්න
දෙවෙනි කාරණාව රාජ්‍යත්වයට පත් වෙච්ච පුද්ගලයාගේ රටවැසියාගේ පාලනයට ශස්ත්‍රීයකත්වය පාලනය කරන ක්‍රමවේදය රටවැසියා උදහසට ලක් වෙනවද යහපතට ලක් වෙනවද ශස්ත්‍රීයක වෙනවද සතුට වෙනවද කියන පරිපාලනීය මත තමයි රාජ්‍යෝගයක් තියෙනවද නැද්ද කියන්නේ අදත් මම කියනවා හෙටත් කියනවා මතුවටත් කියනවා රාජ්‍යෝගයක් නැහැ රාජ්‍යෝගයක් නැති පුද්ගලයෙක් රාජ්‍යත්වයට පත් වීම අසුබදායකයි රටේ අනාගතය අඳුරට යනවා කියලා මම කිව්වා තව එක පොයින්ට් එකක් එතනදි මම වැදගත්ව කියනවා මතක දන්නේ මහින්ද රාජපක්ෂ මහත්මයා මේ පාරත් වරද්දගත්ත කියලා ඉන්දික මගේ එක බලන ඒක කියන්නේ මොකද තර්කය ඒක කියන්නේ තමාට වඩා ග්‍රහ බලයෙන් අඩු පුද්ගලයෙක් තමාට වඩා උසස් තැනක තිබීම ඒක මහ පොළොවට දරන්න බෑ කිව්වා මම ඒ අනුව රටට පවතින බෑ කිව්වා ඔව් 2021 කොහොමද දැන් මේ උපදේශ මතත් අපි මේ මේකට උත්තරේ ගිහිලා ඔව් දැන් ඔබට මතක ඇති අපි මේ මේ ජනාධිපතිවරණ වෙලාවෙත් මම කිව්වා මේ මගේ විග්‍රහයුනේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ජයග්‍රහණය කරනවා හැබැයි රාජ්‍යෝග කතාව සම්බන්ධයෙන් ගත්තොත් මෙතුමගේ කාරණා මම එකගයි මම මේ මෙතුමගේ උපුටා දැක්වත් එක වතාව ලිපි එක අපි මේ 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 වැඩසටහනක අපි ඒක සංවාදිත කරන්නේ ඔබට මතක ඇති හැබැයි මම කිව්වා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ජයග්‍රහණය කරනවා හැබැයි ගෝඨාභය මහත්තයා දිනුවට වඩා නොදිනුවා නම් හොඳයි කියලා එතුමට හිතන තරමට එතුමට පීඩනයක් වෙනවා මේ ඔව් ඇත්තටම මේ කියන්නේ රටේ මේ බැරෑරුම්ම වෙලාවක එතුමා මම පුද්ගලිකව විශ්වාස කරනවා පරිපාලකයෙක් හැටියට එතුමා මේ මොහොතේ ඉන්නක මේ මේ තත්ත්වයක සුසුසුයි කියලා පරිපාලකයෙක් හැටියට රාජ්‍යතාන්ත්‍රිකයෙක් මං හිතනවා අපි කියන්නේ ගෝඨාභය චානක්‍ය කෙනෙක්නේ හැබැයි ඔහුට ඒකට හේතුව ඇත්තටම ඔහුගේ මේ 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 ශනිග්‍රහය දසවැන්නේ සිටීම මං දකින ප්‍රධානම හේතුව ඒත් ඇත්තටම එතුමාට එතුමා තමයි මං හිතන්නේ මේ ජනාධිපතිලා වසරක් ඇතුළත මේ තරමට ප්‍රෙෂර් එකක් දරපු නායක ලංකාවේ වෙන කිසිම නායකයෙක්ට මෙච්චර ප්‍රෙෂර් එකක් ආවේ නැහැ ඒ කියන්නේ මේ දැන් කිසිම නායකයෙක්ට මගේ යුද්ධ තියෙන කාලෙවත් නමුත් එතුමාට තමයි මම හිතන්නේ ලංකාවේ ඉතිහාසයේ ඉතාම පීඩාකාරීම සමය දරන්න උනේ. ඉතින් ඒක ඇත්තටම මේ ඔබට මතකයි අපි ඒක අපි බොහෝ දිනක් මම හිතන්නේ අපිට ඒක කියන්න එපත් කිව්ව පහර දුන්න හැබැයි අපි කිව්වා ගෝඨාභය දිනනවා. හැබැයි ගෝඨාභය මහත්තයා දිනුවට වඩා නොදිනුවා නම් හොඳයි කියලා ගෝඨාභය මහත්තයා හිතන තරමට මම හිතන්නේ ඔබේ අපි සත්‍යවිලෝක සංවාදෙත් මම හිතන්නේ මම කිව්වා කියලා. කිව්වා. ඉතින් ඒ නිසා මේ මෙතුමා කියන කතාවේ මෙතුමා කියන කතාව තමයි මම හිතන්නේ ඒ කාලේ සමාජතුල මම කිව්වේ. සජිත් දිනනවා කියන එක ඇර ඉතුරු ටික මතකයි මං හිතන්නේ. ඔව්. එතකොට දැන් මේ යුගිතුම දැන් මේ මෙතුමා කීපු ගොඩාක් දේවල් තියෙන නිසා තමයි ඔබතුමා මේ අපි අද දැනගන්නවා. ඔව්. එතකොට මේ දැන් හරි. ඒ අතීතින අපි කතා කරේ. මේ දැන් වර්තමාන දේශපාලන තත්ත්වයේ අනාගත කෙසේ වෙයිද? ඔබතුමාලා ඩියුල්සි පැත්තෙන් මේ මම අහන්නේ දයාතාවගේ ප්‍රශ්න. කොහොමද දෙක්කේ නැද්ද? හැබැයි ඒකට දෙවුලක දෙන්න ඉස්සර කියන්න 2021 න් පස්සේ මොකද මේ මේ අවස්ථාවේ දේශපාලන තත්ත්වය කොහොමද? රාජ්‍යෝග බලපාන්න නැත්නම් රාජ්‍යෝග නැත්නම් මේ රටට අහිමියක්ද වෙන්නේ? ඉතින් මේක ගෝඨාභය මහත්තයාට හරහා කරන කතාවක්ද එහෙම නැත්නම් ඔබතුමාගේ දේශපාලන කතාවක්ද කියන එක ජනතාව තීරුම් ගනි. ඔබතුමාගේ මතය ඉදිරිපත් කරන්න. දේශපාලන වතාවක් මට දේශපාලන කඳුරක් නේ ඔබ දන්නවා දැන් අපි ඉන්නේ කොහෙද කියලා. මම ඉන්නේ ගිහි ජීවිතෙන් අයින් වෙච්ච තැනක. එතකොට මට බලාපොරොත්තු නෑ. මට කඳුරු නෑ. මට ඉන්නේ බුදුහාමුදුරු විතරයි. හැබැයි ඔබ අහපු වැදගත් පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ දීලා ඉන්නම්. කොරෝනා දැකෙනද කියන එක මම ඒකට කැමති ඉස්සෙල්ලා දෙන්න. කොරෝනා සම්බන්ධයෙන් කොරෝනා කියන වචනේ අපිට කියන්න බෑ. කොරෝනා කියන වචනේ නම දාන්නේ දැන් සුළු සුළුඟක් කෙනකොට ඒකට සුළු සුළුඟකට නම දාන්නේ ඒ තියෙන ආයතන තියෙනවා. ඒ ලෝකේ සම්මුති තියෙනවා ඒ අනුව ඒ රටවල් තමයි නම් කරන්නේ. ඒ වගේ වසංගතයක් ආවයින් පස්සේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ සහ ඒ ආයතන විසින් ඒකකතාවයක මත තමයි නමක් ආදේශ කරන්නේ. හැබැයි මම ඊටම පැහැදිලිව කිව්වා වසංගතයක් ලෝකේ ඒක මගේ බලන්න පුළුවන් දැන් මේ මොහොතේ සුජිත් නිශාන්ත කියන පේජ් එකට ගිහිල්ලා 2019 දෙසැම්බර් මාසයේ කරන වැඩසටහන 2020ට කොහොමද කියන එකේ වසංගත රෝගේ පැමිණෙනවා සමූල ඝාතනයක් මිනිස්සු බොහෝ මැරෙනවා බලවත් රාජ්‍ය කඩා වැටෙනවා ඒකට හේතු අර තාරකා පෙළක් එකලකට පිහිටීම වර්ෂ 50කට පස්සේ සුවිශේෂ පිහිටීම පදනම් කරගෙන තාරකා විද්‍යාත්මකව පිහිටීම් පදනම් කරගෙන මම එදා ඒ සියල්ලම කිව්වා ඒක නිසා පාස්කු ප්‍රහාරය වගේ දියක ඒ විදිහටම සාක්ෂියත්ව තියෙනවා දැන් මට පෙන්වන්න ඒකක් මට පෙන්වන්න තියෙනවා සාක්ෂියත්ව ඊගාව කාරණාව තමයි මේ මේක කියන්නේ මේ දේශපාලනියක්ද එහෙම නැත්නම් මේක අහේනියක්ද කියලා අහුවා මම ඔබට ඊටාම තරකානුකූලව කිව්ව මගේ මෙතුමා ඇවිල්ලා මනෝවිද්‍යාත්මක කතාවක් කිව්වනේ ඔහුගේ ආදේශ කරගන්නේ මම එතුමා කිව්වා මගේ ක්‍රමවේදය ශාන්ති කරමු ඇත්තටම මගේ ඇවිල්ලා ආධ්‍යාත්මික පැත්ත එතකොට ආධ්‍යාත්මික පැත්තේ ඔහු මනෝවිද්‍යාත්මක උත්තරයක් දෙවි ඒක වෙනම කතාවක් ජ්‍යොතිෂ කොහොමත් මනෝවිද්‍යාවත් හා සම්බන්ධව ළඟින් යනවා හැබැයි මෙතන තියෙන කාරණාව තමයි ආධ්‍යාත්මික අපි සසඳන්නේ
පටිච්ච සම්පදායේ එහෙම නැත්නම් විශේෂයෙන්ම පටිච්ච සම්පන්න ධර්මයන් හා ඉතාම එකඟ වෙන කාරණාව තමයි ජ්‍යොතිෂය කියන්නේ. එතකොට කර්මයේ කර්මඵලයේ පිළිබඳව කතා නොකර බහැර නොකර අපිට ජ්‍යොතිෂ විග්‍රහ කරන්න බෑ. ඒ කාර්ය සීමාවේදී මම මේකේදී කර්මයේ වළක්වන ආකාරයේ තදංග වශයෙන් යටපත් කරේ. පූර්ණ වශයෙන් කර්මයක් අවශ්‍ය කරන්න බෑනේ. රහතන් වහන්සේ වෙලාත් ඊට පස්සේ පරිණිරවාණයෙන් පස්සේ තමයි කර්ම හොසි සිද්ධ වෙන්නේ. ඔව්. ඊට මෙහා කර්මයේ තියෙනවා. හැබැයි තදංග වශයෙන් යටපත් කරන්න පුළුවන්. ඒ තදංග කියලා වචනයක් තියෙනවා. අභිධර්මයේ. එතකොට ඒ යටපත් කිරීමට කරන්න පුළුවන්කම තියෙන්නේ සුඛිය උත්සාහයෙන් පෙර කර්මයේ කුසලයේ බලවත් කරගත්ත. කුසලයේ බලවත් කරගන්න එකට තමයි අපි කිව්වේ රාජ යෝගයක් තියෙන. පුඤ්ඤවන්ත සංසාරේ පරිවාරයක් පතාගත්ත. සංසාරයේ තමා විසින් මහා පුණ්‍ය භාවයකින් කටයුතු කරපු පුද්ගලයෙකු නම් නරක කල්හි ඒ නරක කාලයේ මැඩපත්වා හොඳ දේවල් කරන්න පුළුවන් කියලා. උදාහරණ දෙකක් බුද්ධ සාහිත්‍යයෙන් දෙන්නම්. සීවිල් කුමාරයාගේ සුප්පවාසා බැමිණිය මට මම හරිනම්. හරි. සුප්පවාසා බැමිණියට විලිරුදාවෙන් ඉන්න වෙලාවේ ස්වාමියා යවලා වන්දනා කරලා බුදුහාමුදුරු ආශිර්වාද කරනකොට ඒ තියෙන කර්මය යටපත් වෙන සීවිල් කුමාරයාට මෙලෝ දකින්න අවස්ථාවක් ලැබෙනවා. සීවිලි මහරතන් වහන්සේව තෝරගන්නේ ඊටාම අමාරු පළාත් වලට වඩිනකොට දානි ප්‍රතිපාසකම් සම්බන්ධයෙන් ලැබීම තියෙනවා කියලා. උන්වහන්සේ ඉන්නවද කියලා බුදුහන්තුර බලනවා. ඒ කියන්නේ නරක කල්හි ඒ නරක කාලයේ පවත් මඩ පවත් ගන්න කන්ට්‍රෝල් කරන්න පුළුවන් නු පුඤ්ඤවතෙකුට කියන එකයි ඒකේ අදහස. හ්ම්. හරිද? ඒ කියන්නේ කාන්තාරයක ගියා දානි ලැබෙනවා කියන එකේ අදහස ඒකනේ. හ්ම්. එහෙමනම් මේ කියන කාරණාවලින් මගේ තර්කය උනේ රාජ යෝගිය කියනු පෙර සංසාරේ මහ බලවත් වූ පතාකෝ පුණ්‍ය ශක්තියක් තියෙනෝනේ. ඒ පුණ්‍ය ශක්තිය තියෙන පුද්ගලයෙක් රාජ්‍යත්වයට පත් වුනාම කුමන ලෝකේ නරකක් තිබ්බා රටේ නරකක් තිබ්බත් උදාහරණයක් ඇදියට විධායක ජනාධිපතිවරු කීයක් යටතේ යුද්ධ තිබ්බද? ඒ යුද්ධෙ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ පාලන කාලේ නැති කරානේ. සංසාරයෙන් පතාගෙන ඇවිල්ලා ඔහුගේ පුණ්‍ය භාවයේ පදනම් කරගෙන ක්‍රියාකාරීත්වයත් එකඟ කරගෙන යුද්ධේ නැති කළ සදා සාමයේ මිනිසුන්ට දෙන්න යාපත ලැබුණා. ඒ වගේ කොරෝනා කාලේ ලෝකේ තිබුණා ඒ ඒවකට ත්‍රස්තවාදී විශ්වනේ IS ත්‍රස්තවාදී නිසා ලොකු දේවල් තිබුණා. ඒ වගේ දැනුත් විවිධ වසංගත තියෙන සමයක රාජ්‍ය පාලකයාට ධර්මික නම් ඉතා ශක්ති සම්පන්න නම් හාමුදුරන් වහන්සේලා කතාගෙන පුණ්‍ය භාවයේ පරිවාර සම්පත්තිය පෙර දැකපුරුද්ද කලපුරුද්ද තියෙනවා නම් අන්නේ එවන් පුද්ගලයෙකුට පුළුවන් මෙවන් සමයක මේ දුර්භික්ෂ කාලයක ඒ යටපත් කරලා රටවැසියා තමවත් තමගේ රාජ්‍යය ආරක්ෂා කරන්න. ඉතිහාසයේ එම දුඩුගමුණු රජුරන්ට රාජ්‍ය අහිමි වෙලා එවන් අවස්ථාවක යුද්ධ කළා නැවතරගෙන රට සශ්‍රීක කරේ එහෙමයි. ඒ කියන්නේ ඔවුන්ට නරක කාලයේදී බා නරක කාලයේ පරද්දන්න ඔවුන් කඩවුතු කරේ පෙර පුණ්‍ය භාවයේද ඒ කියන්නේ තමන්ගේ ස්ථානෝචිත ප්‍රඥාවද දූරදර්ශී නුවණද ඒ සංසාරයක ගෙනව මහා පතාක පුණ්‍යවන්ත විඥානයද පදනම් කරගෙන. ඒ නිසා මම කියන්නේ ජෝතිර්විද්‍යානුකූල යම් සිද්ධවීමක් රටේ නරකයි කියලා කියනවනම් ඒ නරක කාලයේදී කල යුත්තේ නරක කාලයට ඔරොත්තු දෙන චරිතයක්. ඔරොත්තු දෙන චරිතයක් ඒකට ඉඳවවුත් අපි කිමුකෝ අපි කියනවා ඔබලා දැන් කොළඹ යනකොට වාහනේ අද තියෙන ඉන්දිකතොටවත්ත මහත්මයාට ඔබට ඇක්සිඩන්ට් වෙනවා. ඔන්න හඳහනේ තියෙනවා. ඒ වෙලාවේ ඊටාම දක්ෂයෙකු දුර්වලයෙකු රියදුරු අසනට දාන්න නැතුව දක්ෂයෙකුව දැම්මොත් අර තියෙන විශාල කාරණාව අර කියන කෙනාගේ පුණ්‍ය භාවයෙන් සහ කල්පනාවෙන් සහ ශක්තියෙන් බලපවත්තන්න පුළුවන්. ඒ නිසා මම කියන්නේ අහේනිය කියනක ඔටෝ යන්න නෙමෙයි පාලනය කරන්න හැකියාවක් තියෙනවා නම් කොහොමද විකල්පය කියනවා නම් පාලනය විකල්පය අපි රටක් හැටියට අහිමි කරගෙන අවසන්. ඒක තමයි මම දුන්නු විකල්පේ මොකද්ද? චමල් රාජපක්ෂ. එමණස මට කියන්න පුළුවන් සජිත් ප්‍රේමදාස කියලා. මම සජිත් ප්‍රේමදාස මහත්තයා නෙමෙයි කිව්වේ එවකට. එවකට කිව්වේ. එවකට මම කිව්වේ මේ රටේ දැනට පවතින අයගෙන් රාජ යෝගී තියෙන්නේ චමල් රාජපක්ෂ මහත්තයාට. ඒකට හේතුව මහින්ද රාජපක්ෂ මහත්තයා කියන්නේ සියවසේ මෑත කාලේ බිහිවෙච්ච පතාකේ එවන් ග්‍රහචාරයක් තියෙන පුද්ගලයෙකුට වඩා උස්සසුණුක ඉඳවවුවොත් මේ රටේ අඳුරු කාලයේ ආවොත් ඒව මැඩපවත්වන්න බෑ. එහෙමනම් ඒකට දරන්න පුළුවන් පුද්ගලයෙක් තමයි අයියා පාර්ලිමේන්තුවේ කතානායක හැටියට හැමෝගෙම ගෞරවය ලැබලා වැඳුම් ලබන්න හැකියාව තියෙනවා. ඒ අනුව අයියව රාජ්‍යත්වයට පත් කළා මල්ලි අගමැති වෙලා පරිපාලනයේ දක්ෂ තියෙන ගෝඨාභය මහත්තයා පරිපාලනයේ දක්ෂ කෙනෙක් හැකියාවන්ත කෙනෙක් රටේ යම් වගකීමක් බාර දීලා තිබ්බනම් මේ රට
දේශීය විදේශීය ජාත්‍යන්තර වශයෙන් මේට වඩා කීර්තියක් සහ මේ තියෙන අඳුරු කාලයෙන් අපිට යන්න තිබෙ ඉස්සරහට. ඔව් මට කියන්න තොරතුරු මාතේ දැන් මේ තුමා කිව් කාරණාවලත් එක්ක දැන් අවසාන මේ විනාඩි කීපෙ මම වැඩි හරියක් දුන්නේ අපේ නිසන් යෝගතුමාට. ඔව් දැන් ඔබතුමාට පුළුවන් මේ ගැන කතා කරන්න මිනිස්සු. ඔය අපට මේ දැන් කවුරුරි ඇහුවොත් ඔව් දැන් චමල් රාජවක්ෂ මහත්තයා රාජ්‍යෝග තිබුණා නම් රාජ්‍යෝග තියෙන කෙනාට රාජ්‍යෝග බලය નિરાයාසයෙන් සියසුම ලැබෙන්න ඕනේ නැද්ද? ඉඳවන්න ඕනේ කියලා ඒකට කොහොමද උත්තර? ඔහොම ප්‍රශ්නයක්. අර්ථ විග්‍රහය කරන්නේ ස්වභාව ධර්මයන්ගේ නිර්මාණය වෙච්ච තනතුරක් එක. ඒක වෙන්නේ තරංගයකින් පරාජය කරමින් හෝ කීප දෙනෙකුගේ ෘචිකත්වයේ මත ලැබෙන දෙයක් නෙවෙයි. අපේක්ෂකත්වයේ ලැබුණේ ෘචිකත්වයේ මත. ඔව්. හැබැයි ওই ප්‍රශ්නේ වළංගු වෙන්නේ ඔහු ඉදිරිපත් වෙලා පරාජය වුණා නම් රාජයෝගයක් තිබේ ඔහුට නම් ඒ පරාජය වුණේ කියන එක. හැබැයි ඔහු අපේක්ෂකත්වයට ඔහු නොමිනේෂන් බාර දෙන්න තැනටම ඔහුටත් අවස්ථාව ලැබුණා. ඉතිහාසයේ එකම පවුලකින් එකම දෙන්නෙක් නොමිනේෂන් බාර දුන්නා නම් මන් දන්න විදිහට අයියාම ඇලියට මේ දෙන්න. ඒක තමයි තියෙන්නේ අරයට සාපේක්ෂව පිටිපස්සෙන් එයාට ඒ ලැබීම තියෙන තර නොමිනේෂන් දක්වාම ආවේ. හැබැයි කීප දෙනුගේ එහෙම නැත්නම් පක්ෂයක් ඇටියට සම්මුතියක තුල ගන්නවු තින්දු ඔය කියන රාජයෝගයක් වෙනස් කරන්න ඕනතරම් අවස්ථාවල් තියෙන උදාහරණයක් ඇටියට රාජාවලිය පුරාම පුරාම තියෙනවා රාජ්‍යත්වයෙන් සංසාරයෙන් උරුමකම තියෙන මල්ලිට නම් නමුත් කුමන්ත්‍රණකාරීව අයියා ගත්ත අවස්ථාවල් තියෙනවා අම්මා තාත්තා මරලා ගත්ත අවස්ථාවල් තියෙනවා ඒ වගේම තවත් අවස්ථාවක දොරටුපාල රජුරු මරලා ගත්ත අවස්ථාවල් තියෙනවා ඒ කියන්නේ දොරටුපාලට රාජයෝගයක් තිබ්බ නෙමෙයි නමුත් අනියමෙන් එහෙම නැත්තම් නියමයෙන් හෝ අනියමෙන් හෝ නෛතිකෝ හෝ අනෛතිකෝ හෝ කුමන්ත්‍රණයකින් හෝ මෙවන්නු සම්මුතියක තුල තියෙන රාමු සම්මුති රාමුව තුල තියෙන කිසියම් නීති වෙනස් කරගත හැකි හැබැයි ස්වභාව ධර්මයාගෙන් ඔවිසි ලබා දීලා තිබූ කාල සීමාව ඉතා ශක්තිමත්ම අවස්ථාව ලැබිලා තිබෙන මේක මඩපත් ගන්න තිබෙන්නේක ඔව් මම කියන්නේ හිතේ දැන් මෙතුමා දොරටුපාල කතාව කිව්ව නිසාම මේ කියපු සියලු කාරණා මේ අවශ්‍ය නම් වෙනස් කළ හැකි මේ தත්ත්වය තුල මම එහෙම කියන්නේ නිකන් නෙමෙයි ඔය මෙතුමා කිව්ව දොරටුපාලයානේ මේ සුබ යසලාල ක්‍රිස්තපාල රජවරු සුබගේ පස්සේ රජවුනේ සුබ මරලා වසබ කියලා කෙනෙක්. ඒතර වසබ රජුරෝ මේ සඳ මහත්තයා මම හිතන්නේ පොඩි වෙලාවක් තියෙනවා මම ටංගල් කියන්න. වසබ රජුරෝන්ට දැනගන්න ඕනේ යාර කොච්චර ආයුෂ තියෙනවද කියලා. ඊට පස්සේ මේක මහාවංශයේ 35 වෙනි පරිච්ඡේදය තියෙනවා කටේ බලතේ. මේ යා ජෝතිර්විද්‍යාව කියලා ඇහුවම කියනවා 12 ආයුෂ තව තියෙන්නේ කියලා. ඊට පස්සේ මම ඔක කාටවත් කියන්න එපා කියලා මේ මේ ජෝතිර්විද්‍යාවට සල්ලි දීලා එයා ස්වාමීන් වහන්සේලා ගෙන්වලා අහනවා ආයුෂ දික් කරගන්න පින්කම් මොනවද කියලා. ඊට පස්සේ ස්වාමීන් වහන්සේලා කියන සියලු පින්කම් ඔහු කරනවා 12 ඉනි ජීවත් වෙනවා කියලා ජෝතිර්වේදියා මේ සඳහන්ත්තේ. හැබැයි වසවරජ්ජිරෝ අවුරුදු 44ක් රජකම් කරනවා. එකකින් කියෙන්නේ නැහැ රණාවිකේ වැරදුනවා කියලා දැන් කලින් දැනගත්තානේ. ඒ මට ඒක නම් විනාඩියක් දෙන්න මම අපේ තර්කයේකම අවසන් කරමු මේක. ඔව්. ඉන්දික තොරවත් මහත්තයට මම ගේන පොල්ලක් දැන්. ඔව්. මේ පොල්ලෙන් ආනෝ ඔබ රටේ අනවක කියලා. ඔව්. නෑ අපි මේ සංවාදයේ ඉන්නේ. ඉතින් අපි ආනවා අනවක කැටියට දැන් කියන්න කියලා ඔබ කවුරු හරි ඇහුවත් අපි දෙන්න ඉස්සරහට පොල්ලක් ගේනවා. ඔව්. ඔබලා දෙන්න මහා දක්ෂයෝ කියනවනේ. ඔව්. මම මේකෙන් ගායිද නැද්ද කියපලා කියලා කවුරු හරි ඇහුවොත්. හරිද? ඔව්. නෑ කිව්වත් ගහනවා ගැහුවා කිව්වත් නෑ නැතු ඉන්නවා. ජ්‍යොතිෂ න්‍යායයේ තියෙන්නේ සම්මුතිය තුල තියෙන එකිනෙකාගේ දැනුම් පද්ධතියක් තුල ඇති කරගන්නා වූ වාදයේ අතුරුඵලයේ වාදයෙන් එන ඵලයේ පදනම් කරගත් එකක් නොවේ. ඔව්. හරිද? ඔව්. ජ්‍යොතිෂය කියලා කියන්නේ හුදෙක් සම්මුතිය අභිමවා බිඳගෙන ගිය මේ විශ්වයත් මේ ආධ්‍යාත්මයත් එකට කැටි වෙලා මුළු මනසම මුළු ලෝකයට විවර කරලා වෙනම වූ ගනුදෙනුවක් කරන ආධ්‍යාත්මික සම්බන්ධතාවයක් ඇති පතයක් විශයක්. ඒ නිසා අර කියන කාරණාවේදී රාජයෝගයක් වුණත් ජ්‍යොතිෂයෙන් කියවෙන එක අර නියමයෙන් හෝ අනියමයෙන් කැමැත්තෙන් හෝ අකමැත්තෙන් වෙනස් කළ හැකි අර කියන විදිහට හරියට සිස්ටම් එකකට වැඩ කරොත් ඒක ලේසි නෑ බැරි දැන් මම දැන් මෙතුමා ඒක තමයි කියන්නේ අර කොහොම නමුත් ඔබ මං කිව්ව තර්කයට එකඟද මොකද්ද දැන් මං ඉස්සෙල්ලා ඔව් ඒක ඇත්ත ජනප්‍රිය කතාවක් නේ ඔව් ඒක ඇත්තටම ඒක තමයි ඔය ඕනම තුන්කල් දක්නා ඍෂිවරයෙකු නිහිර කරන්න පුළුවන් තර්කේ හරියටම හරි ඔව් හැබැයි මම ආදී දියුණුව නම් කර්මය වළක්වන්න හැකි කියලා මේ ජනතාවට වසංගත රෝග ඉදිරියේ එනවනේ ඒ වසංගත රෝග වලට තියෙන බෙහෙත් වර්ග මොනවද මේ මිනිස්සු කරන්නේ ඔව් නබල කිදදාගි මාර්ගය තමයි ඔව් ඔව් උත්තර දීලා මම අදට දෙන්න පාර දෙනවා කමනේ මේ එක බාර දෙන්න මම ඉදර ආ යුතුයතුම දෙන්න පළවෙනි කාරණාව තමයි පළවෙනි අවස්ථාව අපි අහිමි කරගත්තා. අපි කතා කරන්නේ ජ්‍යොතිෂයනේ. අපිට භෞතික විද්‍යාව. එහෙම නැත්නම් කොහොමද කියන්නේ
සයිකොලොජි පැත්තෙන් එහෙම නැත්නම් තවත් පැත්තකින් ගත්තම මේ මනෝවිද්‍යාව වගේම මේ වෛද්‍ය වෘත්තිය අපිට ඒ උපදෙස් දෙන්න බෑ පළවෙනි අවස්ථාව අපි අහිමි කරගන්නවා දෙවෙනි කාරණාව තමයි මම ඊටම පැහැදිලි කරනවා පිරිතේ අනුභවය පිරිතේ ශක්තිය සාමාන්‍යයෙන් අසාමාන්‍ය ඒක ගත යුතු ක්‍රමවේදයක් මම පැහැදිලි කරා ඒ කරපු පැහැදිලි කිරීම දීර්ඝ විස්තර කරන පාද කරන්න ඕනේ මේ ලංකාවේ තියෙනවා සුවිශේෂ වූ ස්ථාන හතරක් හතර කොළ පදනම් කරගෙන ඒකම එදත් ඌදුරකදී කිව්වා ඒක ගන්න ජ්‍යොතිෂ්‍ය කණුව බෙදා වෙන්කොට බලන්න පුළුවන් ඒක අංශ මාත්‍රා අංශක මාත්‍රා ගානින් ගානේ බෙදලා වෙන් කරලා ගන්න පුළුවන් අපිට ඒ විදිහට කරලා ඉතා ධර්මදාන සිල්වත් මහ උතුමන් වහන්සේලාගේ අදිෂ්ඨාන බලයෙන් කළ හැකි අවස්ථාවක් තිබෙනවා තුන්වෙනි කාරණාව තමයි අපේ ක්‍රියාකාරකම් සහ හැසිරීම සහ ආදී මොකද මේ කාලයේ කවුරු මොනවා කිව්වත් රාගයේ බහුල එවනත්ත රාගයේ බලවත් වෙන දේශීතා බලවත් වෙන කාලයක් ඒ කාලය තුල මිනිස්යාගේ හික්මීමේ ශික්ෂණය හදාගා නැතිතා මේක ලේසි වෙන්නේ නැහැ මේ වගේ තියෙන පහරවල වලින් බේරෙන්න අනිත් කාරණාව තමයි රාජ්‍යයෙන් වත්ච්චය රාජ්‍ය පවතින රාජා රාජා බහුත ධම්මිකෝ කියලා වචන කිව්වේ නිකන් නෙවෙයි එතකොට ඒ හරහා පරිපාලනයත් රාජ්‍යත්වයත් ඊටාම තම සුඛීය කාරණාවක් පාරිශුද්ධත්වයෙන් අනුතු කරන්න පුළුවන් එයත් විකල්පයක් වත් පුළුවන් ඊටාම ඊගන්න වැදගත්ම කාරණා තමයි මේක දාත් මන්දිරයන් වතු රට මේක විශ්වයේ දෙවරු වන්දනා කරන රට විශේෂයෙන් රන්න විසයි තලදා හවුදුරු මේ වගේ තැන්වල කලියුතු කාරණා වතාවක් ගණනාවක් තියෙනවා ආදි ආදි කාලේ ධාර්මික රජවරු මෙවන් අවස්ථාවක් කල්දී ආවම ඒවට කටයුතු කරලා බේරිච්ච ක්‍රමවේදවත් ඉතිහාසයේ තියෙන ඒව හරියට අනුගමනය කරනවා අපිට මේ පිළිදෙන්න ඔබතුමාගේ කිව්වට අදාසේ ඔව් නේම ඔබ වසංගත රෝගයන එහුව අපි වසංගත රෝගයන මාර්ගවල කරන්න ඕන එක කිව්වා ඔව් අපි ඔබට මතකයි අපි ඒක මම ඊට පස්සේ අපි මෑත කර්මපතේට කිව්වා මොකද ආයුර්වේදේ නිර්මාණය කරපු ධර්මාන්තරී ආත්‍රේ වාග්වටාදී විශ්වරු සහ ආචාර්යවරු ඉතාල පැහැදිලිව කියලා දිනවා වසංගත රෝග කියන්නේ යනකොට වර්ෂ ඒ වැඩි වෙන්නේ කොයි කාලෙද උපරිමේ දෙන්නේ කොයි කාලෙද කරන්න ඕනේ මොකද කියලා කරන්න ඕනේ අතරම මේ අවදානම් සියලු දිනාට රසායන ඖෂධ ලබන්නේ වෙන කිසි දෙයක් කරේද නැහැ ඉතින් අතරම ඒ කරාම ඔය මනකරින් භාගයක් වෙන්නේ නැහැ කොහොමද දුන්න ආදින් පස්සේ මේ ලෝකෙ මිනිස්සුගේ වීටි වැඩි වෙනවා ඒක මේ ආයුර්වේද නියමයක් සූර්යාගේ මේ දක්ෂිණයිනේ ඉතින් අතරම වසංගත රෝග ඇති වෙන හැටි ආගන්තුක රෝග හැටි වසංගත රෝග වල කරේ තුදද කර්මයක් මේ වෛද්‍යතුන් පද්ධතිය තුළ මේ විශ්වරු දක්වලා තියෙනවා महामारी සිස්ටම් එකේ වෙන බරපතල හානියක් වෙන්නේ නැහැ. හැබැයි වෙනත් වෛරස් රෝග ඉන්නවා බලපාන්න පුළුවන් කියලා. ඔබ හොයලා බලන්න. ගියෝත්තේ කොරෝනා වලට නැමු වඩා නැමු ගන්නට වඩා වැඩි නියුම් වෙනවා කියලා. හැබැයි ඒක අපිට තේරෙන්නේ අපි කොරෝනා ගැන අවධානය දෙන්න ඉන්න. අනිවාර්යෙන් ස්ථිරව 100ක වැඩි ප්‍රමාණයක්. මොහොතේ කෙසේ වනම් ගිහින් ඉන්න පුළුවන් අපි අවසන් කරමු. දැන් මෙහෙමයි. දැන් මට තප්පර දෙකක් තුනක් කියවන්න තියෙනවා. මොකද මේ කොරෝනා කියන එක පිටරටින් ආවත් ඒ වචනේ හැබැයි අපිට එවෙන් ගන්න දෙයක් තියෙනවා කියලා මට හිතෙන්නේ මම හිතනවා මේ දේ පොලේ මම හිතනවා ඒක ඇත්තද කියලා ඔයාලට තීරි මොකද මගේ සත්‍ය වීඩියෝ එක ගන්න YouTube channel එක හිතන්න පොඩ්ඩක් ගණික මඩම් වැහුණා ආරක්කු බාර වැහුණා විසදුමි ව්‍යාපාර කරන මේ ආයතන ගොඩක් දුරට එවෙන් වැඩ කරන්නේ මේ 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 රටවලින් කොරෝනා එන ගණ දෙවල් අපිට තියෙනවා මේ ඉගෙන ගන්න තමයි දුන්නේ අපිට හැදෙන්නේ දුන්නේ කියලා මම හිතන්නේ යොදුම මම ඉතින් මේ තුන තමයි ඒක පැති දෙකක් තියෙනවා යම් සිදුවීමක් මහමුදු වුණත් අසාමාන්‍ය ලෙස පස්සට යන ඊට වඩා ලොකු දෙයක් කියලා මේ කොරෝනා වලින් කරන කාරණාව භයානක පැත්ත පින්සු දකින්න තියෙනවාම වචනයක් කියනවා මීට වඩා දෙක්ණයක් මේ තක්කඩි වූ අශීලාචාර සමාජ ක්‍රමවේදය මීට වඩා වේගින් ඉදිරියේදී ඊට වඩා අයියෙන් එනවා දරිද්‍රතාවය සහ ඊට වඩා අසහනකාරීත්වය වැඩි වීම පදනම් කරගෙන
ගොඩක් ස්තුතියි ඔබතුමාගේ වටිනා කාලේ මේ ස්ථානය අපි ලබා දුන්නා. අපි කොළඹ ඉඳලා මේ නූරට ඇවිල්ලා ඔබතුමාගේ ඇත්ත පරිසරය බැලුවා. ලොකු චෛත්‍ය නිවාසි නමක් ඉන්න මොකට හදලා ඇත්ත පරිසරය නිහඬයි. මෙතනට ඇහිලා බලන්න. එතකොට තේරෙයි මේ සුජිත් නිසාන්ත ජෝතිසමා කියන්නේ කවුද කියලා. මේ ඔබතුමා කවුද කියන්නේ. හැබැයි මම දැක්ක වටපිටාවේ දැන් මම මේ කතා කරා. ඉතින් මේ ගොඩක් ස්තුතියි. ගොඩක් ස්තුතියි. ප්‍රධානමන්ත්‍රී ගොඩක් ස්තුතියි. අපි එක කතා කරාගෙන හැමදෙම වෙනවා. ගැලින් කියලා කිව්වා. ගොඩක් ස්තුතියි. ජය වේවා.